I'm Nimal Guruge, the director of English Master. In this video, I'm going to discuss some of the simple sentence structures of English. මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරන්නේ elementary learners ලට. එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ආධුනිකයින්ට. එහෙම නැත්නම් ඉංග්‍රීසි වචන දෙක තුන ගැට ගහගෙන පොඩ ඉංග්‍රීසි කතා කරන්න උත්සාහ කරන කට්ටියට ඉතින් ඉංග්‍රීසි වචන දෙක තුනකින් කතාව පටන් ගන්න පුළුවන් ක්‍රම ටිකක් තමයි අද අපි ඩිස්කස් කරන්න මේ විදිහට. ඔබ ඉංග්‍රීසි ක්ලාස් වලට ගිහිල්ලා තියෙනවා නම් සමහර වෙලාවට ඉංග්‍රීසි මුලින් ඉඳලා ඉගෙනගෙන තියෙනවා නම් මේ දේවල් ඉගෙනගෙන ඇති. ඉතින් ඒත් එක්කම ධර්ම ටිකක් වැඩි දියුණු කර ගන්නත් පුළුවන් මෙහෙම ධර්මයක් තියෙන කට්ටියට. Okay. Anyway, let's look at this. බලන්න අද අපි be කියන verb එක ගැන තමයි කතා කරන්නේ. be verb එක. ඉංග්‍රීසි භාෂාවේ අපි ඉගෙන ගන්නකොට මුලින්ම හම්බ වෙන be ක්‍රියාපදය. be වල ප්‍රධාන තේරුමක් තමයි be කියනවා වෙන්න. be කියන එකේ ප්‍රධාන තේරුම එක තමයි වෙන්න. මේක ගොඩක් ප්‍රැක්ටිකල්, right? ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි ගත්තොත් කෙනෙක්ට තරහ ගිහිල්ලා, right? කෙනෙක්ට තරහ ගිහිල්ලා ඔයාගේ යාළුවාට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කාට හරි කෙනෙකුට, ගෙදර කෙනෙකුට වෙන්න පුළුවන්. එතකොට අපි තරහ නිවනවා. තරහ නිවනවා. එතකොට අපි කියනවා be calm. Be calm down. Calm. මේ බලන්න. Calm. Calm කියන්නේ සංසුන් වෙනවට. Be calm. සංසුන් වෙන්න. Be calm. සංසුන් වෙන්න. එහෙම නැත්නම් කෑ ගහන වෙලාවට සමහරවිට පන්තියට ගුරුවරයා ඇවිල්ලා කියනවා be silent please. Be silent. ඒ කියන්නේ නිශ්ශබ්ද වෙන්න. right? ඉතින් ඒ වගේ. ඊට පස්සේ මේ බලන්න ගෙදරින් එළියට යනකොට සමහරවිට තාත්තා එළියට යනකොට අපි කියනවා තාත්තා be careful. බලන්න be careful. පරිස්සම් වෙන්න. careful කියන්නේ පරිස්සම්, be කියන්නේ වෙන්න. එතකොට be careful. පරිස්සම් වෙන්න. එහෙම නැත්නම් පුතා එළියට යනකොට, දරුවා එළියට යනකොට අම්මා කියනවා පුතා be careful. පරිස්සම් වෙන්න. අන්න ඒ වගේ. එහෙම නැත්නම් ඔබ සාදවලට යනවා. දැන් ඔය අපි කියන්නේ වැඩි වියටපත් වෙච්ච ළමයින්ගේ big girl party කියලා කියන්නේ. ඒතකොට ඒ වගේ දේවල් තියෙනවනේ ලංකාව පුරා. ඒ වගේ තැනකට අපි යනවා සාදාවෙන්න. එතකොට අපි ප්‍රසන්ට් එකක් අරන් යනවා. ටැග් එකක් අරන් යනවා. අපි ටැග් එකේ ලියනවා congratulations. සුබ පැතුම්. congratulations. ඊට පස්සේ යටින් ලියනවා be a good girl. හොඳ ගෑනු ළමයෙක් වෙන්න. be a good girl. ඉතින් අන්න එතකොට මේ වාක්‍ය රටාව ඉතාලම අපිට ප්‍රැක්ටිකලි වැදගත් වෙනවා. ඉංග්‍රීසි ලියනකොට වගේම ඉංග්‍රීසි කතා කරනකොට. අන්න ඒ නිසා අපි මේවා එකින් එක බලමු. දැන් මෙතනදි වෙන්නේ be ක්‍රියාපදයේ සමග මෙන්න මේ වගේ adjectives භාවිත කරනවා. adjectives විශේෂණ පද, right? මේ බලන්න. be good. හොඳ වෙන්න. be good. be good. හොඳ වෙන්න. be careful. පරිස්සම් වෙන්න. right? be careful. දැන් අසනීපයක් හැදිලා සනීප වෙලා අපි ඉන්නවා. එතකොට අපි කියනවා be careful. ලෙඩෙක් බලන්න ගිහිල්ලා අපි කියනවා be careful. දැන් පරිස්සම් වෙන්න. right? අර ඩෙන්ගු හැදිලා දැන් සනීප වෙලා තියෙන්නේ. ඒ නිසා ටිකක් කල් පරිස්සම් වෙන්න. be careful. right? අනේ බලන්න. be kind. be kind. කාරුණික වෙන්න. be kind. be kind to your parents. be kind to your parents. ඔයාගේ දෙමව්පියන්ට කාරුණික වෙන්න. right? be kind. කාරුණික වෙන්න. be flexible. මේ බලන්න. flexible කියන්නේ නම්‍යශීලී වෙනවා. දැන් සමහර ආයතන වල ප්‍රධානීන් දෙමින් ඉන්නවනේ. හරියට නිකන් අපි කියන්නේ මෝල් ගස් ගිල්ල වගේ කියලා. හරි ස්ට්‍රික්ට්. හරි සරපරුස තද චරිත තියෙනවා. ඉතින් ඒ වගේ ආයතන වල ප්‍රශ්නත් වැඩි. අනික කට්ටියගේ ප්‍රශ්න දිහා බලන්න දන්නේ නැහැ. ඉතින් අපි කියනවා ඒ වගේ කෙනෙකුට be flexible. be flexible. නම්‍යශීලී වෙන්න. be flexible. right? එතකොට ඔන්න අපිට කියන්න පුළුවන් be flexible. නම්‍යශීලී වෙන්න. එතකොට අනික කට්ටියත් ඔයාට හොඳින් සලකයි. බලන්න be genuine. Genuine. What is genuine? Be genuine. ඉතාලම ලස්සන වචනයක්.
genuine කියන්නේ horrible වංචා කිසිම දෙයක් නැති අව්‍යාජ කෙනෙක්. නිර්ව්‍යාජ. right? අන්න එහෙම කෙනෙකුට තමයි genuine කියන්නේ. එතකොට be genuine. අව්‍යාජ වෙන්න. Be genuine. Then all will love you. Be genuine. මේ බලන්න. Be genuine. Be genuine. Then එතකොට all will love you. ඔයාට හැමෝම ආදරය කරාවි. right? Be patient. Patient කියන්නේ මොකද්ද? ඉවසිලිවන්ත වෙනවා. Be patient. Be patient. ඉවසිලිවන්ත වෙන්න. right? Be patient. Be cheerful. Cheerful කියන්නේ සතුටු වෙනවා. Be happy කියන එකට. Be cheerful. Be happy. අනිවිද. ඊළඟ බලන්න be cautious. What is cautious? Be cautious. ආචාරශීලී වෙන්න. Be respectful. Be respectful කියන එක. ආචාරශීලී වෙන්න. Be respectful. ආචාරශීලී වෙන්න. ඊළඟට බලමු be sensitive. Be sensitive. සංවේදී වෙන්න. Be sensitive. අනිත් කෙනා ගැන හිතන සුළු වෙන්න. right? අනිත් කෙනාගේ හැඟීම් දැනීම් දන්න කෙනෙක් වෙන්න. Be sensitive. right? අන්න ඒ විදිහට. Be intelligent. What is be intelligent? බුද්ධිමත් වෙන්න. Be intelligent. okay? right. ඉතින් මේ වගේ තවත් adjectives අපිට භාවිතා කරන්නත් පුළුවන්. ඕනෑම adjective එකක් මේ වගේ තෝර ගන්න පුළුවන්. මම අපි තවත් adjectives කිව්වා. Be generous. Be generous. What is generous? Generous කියන්නේ පරිත්‍යාගශීලී. ශ්‍රී ලාංකිකයන්ට ආවේනික වෙච්ච වචනයක්. Sri Lankans are always said to be generous. foreigners ලා මෙහෙම තමයි කියන්නේ අපිට. Be generous. පරිත්‍යාගශීලී වෙන්න. Be generous. අපි කොරෝනා කාලේ මතකයි අපේ හොටෙල්ස් වල සල්ලි ගන්නේ නැතුව foreigners ලා තියාගෙන අපි සලකලා තියෙනවා. ඉතින් ශ්‍රී ලංකාවේ එහෙම જાතියක් විතර අපි කියනවා be generous. පරිත්‍යාගශීලී වෙන්න. right? ඊළඟට be brave. බලන්න. නිර්භීත වෙන්න, හිතහය කෙනෙක් වෙන්න. Be brave. Be brave, right? ඊළඟට be smart. Be smart. ලස්සන වෙන්න. Be smart. ලස්සනට අඳින්න, ලස්සනට ගමන් බිමන් යන්න, ලස්සනට ගෙවල් දොරවල් හදන්න, ලස්සන වාහන ගන්න, යනවා, right? Then be smart. හැම අතින්ම ලස්සන වෙන්න, right? And be sociable. Sociable. සමාජශීලී වෙන්න. හැංගිලා, මුළු ගැන්විලා එහෙම නැතුව අපි ඉංග්‍රීසි ඉගෙන ගත්තම sociable වෙන්න අවස්ථාවක් අපිට එනවා. Be sociable. Those who know English are more sociable. ඉංග්‍රීසි දන්න කට්ටිය ගොඩක් sociable හැංගෙන්නේ නැහැ. right. ඊළඟට be pious. බලන්න. pious කියන්නේ භක්තිමත්. Be pious. Be pious to your religion. ඔයාගේ ආගමට භක්තිමත් වෙන්න. Be pious to your religion. right? ඔයාගේ ආගමට. Be friendly. okay. Be friendly. මිත්‍රශීලී වෙන්න. Be friendly, right? Be obedient. කීකරු වෙන්න. Be obedient to your teachers. ගුරුවරුන්ට කීකරු වෙන්න. Be obedient. Be obedient to your teachers. be tactful. බලන්න. මොකද්ද tactful කියන්නේ? උපායශීලී. උපක්‍රමශීලී. Be tactful. උපක්‍රමශීලී වෙන්න. Be honest. මේක කියවන්නේ honest නෙමෙයි. honest. මේ චකුර කියවන්නේ නැහැ අපි. Be honest කියන්නේ අවංක වෙන්න. Be honest, right? ඊළඟට be skillful. skillful කියන්නේ නිපුණතාවලින් පිරිච්ච කෙනෙක්. Be skillful. Be talented. Be talented. දක්ෂ වෙන්න. Be humble. What is humble? නිහතමානී. not proud. ආඩම්බර නැහැ. Be humble. Always be humble, right? Be positive. ධනාත්මක වෙන්න. Be positive, right? ඉතින් මේ be වලට මුලින් please දාලත් ඔයාලට කතා කරන්න පුළුවන්. ඒ කියන්නේ please be careful. Please be careful. Please be good. Please be kind. Please be calm.
නිහඬව නිශ්ශබ්දව වලියක් වගේ යනකොට අපි ගිහිල්ලා බේරනවා please be calm. කෑ ගන්න එපා. please be calm. නිහඬව නිශ්ශබ්දව නිස්කලංක වෙන්න. අන්න ඒ විදිහට. දැන් please වචනේ මොනවද යොදාගෙන කතා කරන්න පුළුවන්. right. ඊට පස්සේ මෙන්න මෙහෙමත් අපිට පුළුවන්. be a good leader. දැන් මේ adjective සමග noun භාවිතා කරන්න පුළුවන්. noun සමග යොදා ගන්න පුළුවන්. be a leader නායකයෙක් වෙන්න. be a good leader හොඳ නායකයෙක් වෙන්න. අන්න ඒ වගේ මේ be a good reader හොඳ කියවන්නෙක් වෙන්න. right. be a good writer හොඳට ලියන කෙනෙක් වෙන්න. be a good listener හොඳට අහුම්කම් දෙන කෙනෙක් වෙන්න. be a humble person නිහතමානී කෙනෙක් වෙන්න. be a smart boy ලස්සන හොඳ ලස්සන කොල්ලෙක් වෙන්න. be a handsome guy ලස්සන කෙනෙක් වෙන්න. be a handsome guy right ලස්සන කෙනෙක් වෙන්න. ඊළඟට මයිදාලත් කතා කරන්න පුළුවන් මෙහෙම. මෙහෙම සින්දුවකුත් තියෙනවානේ. be my lover be my lover මගේ ආදරවන්තයා වෙන්න. be my lover forever. ඔබ YouTube එකට ටයිප් කරලා බලන්න be my lover කියලා ලස්සන song එකක් තියෙනවා. be my lover be my lover da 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 di da da di da. අනිත් ලස්සන සින්දුවක් තියෙනවා right. ඊළඟ be my life partner be my life partner මගේ ජීවන සහකරුවා වෙන්න. be my life partner. be my boyfriend මගේ boyfriend වෙන්න. be my girlfriend දැන් girlfriend boyfriend කියන්නේ යාළුවෙක් වෙච්ච කෙනාට කියන නම. ඉතින් අපිට විවාහ ගිවිස ගත්ත කෙනාට පුළුවන් කියන්නේ fiance නැත්නම් fiancé. මේ පිරිමි කෙනාට කියන නම මේ ගැහැණු කෙනාට right. ඉතින් අපිට ඔය විදිහට කියන්න පුළුවන් fiancé right. fiancé කියන්නේ තමන්ගේ විවාහ ජීවිත ගස්ත පෙම්වතාට පෙම්වතියට. girlfriend boyfriend කියන්නේ යාළුවෙක් වෙච්ච කෙනා විවාහ වෙන කලින් right. be the best දාලා කියන්න පුළුවන්. be the best හොඳම කෙනා වෙන්න. be the first පළවෙනියා වෙන්න. be the strongest ශක්තිමත්ම කෙනා වෙන්න. be the richest පොහොසත්ම කෙනා වෙන්න. ඉතින් ඔන්න ඔය විදිහට be යොදාගෙන අපිට පුළුවන් මෙන්න මෙහෙම වෙන්න. be good, be kind, be intelligent, be wise ඥානවන්ත වෙන්න right. be smart අන්න ඒ විදිහට ගොඩක් දේවල් මේ adjective යොදාගෙන නාම පද යොදාගෙන කතා කරන්න පුළුවන්. ඉතින් එහෙම තමයි කතාව ටික ටික practice කරගන්න ඕනේ. I hope you enjoyed this video. I hope to see you in the next video. Bye bye.